මං බස් එක ෆයිබර් කරා. මේ තියෙන බෆර් එක. අලුතෙන් හැදුව බෆර් එක. තව තියෙනවා බෆර්. නේද? මේ විදිහට ඔයාලටත් හදාගන්න ඕන නම් මේකට ඕන වෙන්නේ පත්තරයි පාප්පයි. පාප්ප හදාගන්න දන්නවනම් ලේසි වැඩේ කරන්න. දන්නේ නැත්තම් මං කියලා දෙන්නම්. ඉස්සෙල්ලම ඔය පිටි ටිකක් අරන් ඒකට උණු වතුර දාලා කවලම් කරගන්න. ඊට පස්සේ තියෙන්නේ මේ පත්තර අරන් ඒකේ පොඟවලා මේකේ අලවන්න. එතකොට ඒක ඇලෙව්වට පස්සේ දවසක් විතර වේලෙන්න තියලා පොඩ්ඩක් ගහලා බලන්නකෝ. ගල වගේ බස් එකත් හෙලවෙනවා ගහන ගිහිල්ලාද ගල වගේ. එහෙනම් කොල්ලෝ අපි ගියා.